විදියට රොටි හදාගන්න කියලා. අද උදේ ඉතින් මං අම්මට වචනේ දාලා බෝලේ පාස් කරලා රොටි ගුලි 3ක් හදාගත්තා. ඒකෙන් තමයි වැඩේ කොට දාගන්න බලාගෙන ඉන්නේ. කවද කරපු වැඩද ඉතින් මේවා මොන වුණත් ඉතින් අල කරගන්න නැතුව වැඩේ කරගන්න බලමු. හෙලෝ බොයිස් කෙටුවා ගෙඩිල්ලක් ඉතින් එච්චර කෙටුවේ නැහැ මීට වැඩි හරනම් කොටන්න ඕනේ අඩි දෙකක්වත් යටට කොටන්න ඕනේ මේ අපේ කිරියම්ම සද්දන්ත චරිතය බව මට දැන් තමයි තේරෙන්නේ මට තාම හදේ මේ චුට්ට කොටලත් හાર્ට් ඇටැක් උත් වගේ මේ ඉතින් වල්ලා ඉල්ල ඉන්න එක්කම ගියාම මේ නළුවෙන් මේ වීඩියෝ එකට පේන්න ඇවිල්ලා නැත්තම් රොටි කන්න ඇවිල්ලා තින්නේ දෙන්නේ උඹට රොටි මේ පෙර කොට්ටක් ගන්න ඕනේ සම්වන්නේ මේකට පෙර කොට්ටක් ඔයාලට නැත්තම් ගිනි සීරියා කොට්ටක් ගන්න යන්න එපා මොකද ගිනි සීරියා කොට්ටක් ගත්තොත් ඔයාලට ගද රොටි තමයි කන්න වෙන්නේ මේ පෙර කොට්ටක් දවස් 3ක්වත් වේලා තමයි ගන්න ඕනේ හරිනම් මොකක් හරි කුයිලක් එන්නේ නැති කොට්ටක් ගන්න වෙලාව වග බලා ගන්න ඕනේ. ගිනි පෙට්ටියක් ගෙනාව ඉතින් මට ගිනි අවුල ඉන්න වෙලාවක් නැහැ. ගල් දෙකක් එකට ගහලා අපි ගල් යුගයේ මේ ඉන්නේ. මේ තියන්නේ අපේ අම්මා හදලා දුන්න රොටි ගුලි 4 අර ගුත්තිල කාවේන ගුත්තිල පොඩි තුමා උඩට විසි කරපු ගුලි 3 නෙමෙයි මේ ඒවා ගලා තියන්නේ. ඒකින්ද ඔයාලට වෙන්නන්නම්කෝ. ඉතින් ඔයාලත් රොටි ගුලි 3ක් හදන්න එක්ක කැලේදී හදන්න නැත්නම් ඔයාලා ගෙදරින් හදාගෙන එන ඕන එකක් කරන්න ඉතින් කොහොමද රොටි හදාගන්න කියලා බලමු එච්චර දෙයක් නැහැ එහෙනම් යම් වීඩියෝ එකට කරන්න ඕනේ මේ වගේ ඇවිලෙන දේවල් ටික මේ වලට දාගෙන මේ ගිනි දියන්නයි තියෙන්නේ එක්ක කොහෙද ගිහිල්ලා දාගන්න ඔක්කොච්චියේ ගිනි ගන්නවා අතව පිරිසිදු නෑ බය වෙන්න එපා දැන් ඔයාලට කරන්න දෙන්නේ මෙන්න මේක අරගෙන එන්න මේ ගුලියක් අරගෙන ගුලි ඇලිලා මේ විදිහට දිගහැර ගන්න එක මට විතරයි ඉතින් මේ කන්න පුළුවන් ඒක ගැන අවුලක් ගන්න එපා ඊට පස්සේ ඊට ඒක කඩලා එන්න මේ විදිහට අඹර ගන්න ඕනේ දැන් ඉතින් මාස් වල පුච්චනවා වගේ මේක පුච්ච වලටයි තියෙන්නේ
තාම ගින්දර ඇවිලෙනවා. මේ රොටි නම් ඔක්කොම ටික හදාගත්තා. අන්තිමට හදාගත්ත රොටිය නම් පොඩ්ඩක් විචුණා. අවුලක් ගන්න එපා. මම වගේ ඔයාලා මේක හදාගන්න යන්න එපා. මොකද ඔයාලා මම වගේ හැදුවොත් ඔයාලට කොරෝනා වලට අන්තලෙඩක් ඇදෙන්න ඉඩ තියෙනවා. මේ ඒකින්ද ඇලද්දලක් හැම ළඟ තියෙනවා නා අත හොදගෙන හදාගන්න. මේ ඔය යට තියෙන ලයික් බටන් එක කුඩු කරගෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබාගෙන යන්න මතක කරන්නත් එපා. වැදලා ඉල්ලන්න. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න. ඔන්න අපි ගියා.